මේක මගේ යාළුවෙක් ගැන කතාවක්. එයාට ජීවිතේ සමහර සිදුවීම් මීට කලින් වෙලා තියෙන වගේ පුංචි මතකයන් එනවලු. සමහර තැන්වලට ගියාම පුරුදු ලෙන්ගතු කමක් දැනෙනවලු. හැබැයි එයාට කිසිම නිශ්චයක් නැහැලු මම මේ තැන්වලට කවදා හරි ගිහිල්ලා තියෙනවද කියලා. ඉතින් අපි එයාගේ කතාව පොඩ්ඩක් අහලෙමු. මෙහෙමයි මේක මට සිද්ධ වෙද්දී අවුරුදු 10ක් විතර ඇති. මම පළවෙනි වතාවට එනවා නුවර මල්වත්ත බලන්න. අපේ අම්මලාවත් මම ඊට කලින් නුවර එක්කන් ඇවිත් තිබුණේ නැහැ. ඉස්කෝල ට්‍රිප් එකේ තමයි මම මෙහෙම නුවර එන්නේ. ඒත් මට කියා ගන්න බැරි තරම් සුපුරුදු බවක් දැනෙනවා නුවරදී. හරියට මං කලින් ඇවිත් තියනවා වගේ. ඕක මං ගෙදර ගිහින් කියනවා. එතකොට ගෙදර අයයි නෑදෑයෝ කිව්වේ මම පෙරාදේ පුරුද්දට මේ කියවනවා කියලා. හැබැයි කාලයත් එක්ක මට ඕක අමතක වෙනවා. ඊට පස්සේ කාලයක් යනකම් ඔය වගේ දෙයක් මගේ ඔළුවට එන්නේ නැහැ. හැබැයි සස්පෙල සමත් වෙනත් එක්ක මම පෙරාදෙනේ කැම්පස් එකට එනවා. ආපහු මීට අවුරුදු 10කට කලින් වුණා වගේ සිද්ධියක් සිද්ධ වෙනවා. මම දන්නවා මම කවදාවත් මීට කලින් පෙරා කැම්පස් එකට ඇවිල්ලා නැහැ. ඒත් මට සුපුරුදු සුන්දරත්වයක් දැනෙනවා. ඕකත් එක්ක මට නුවරත් එක්ක මොකක් හරි සම්බන්ධයක් ඇති කියලා හිතෙන්න ගන්නවා. ඇත්තටම ඕක ඔයාට විතරක් වෙච්ච සිද්ධියක් නෙවෙයි. අවුරුදු 10ට වැඩි ලෝක ජනගහනයෙන් 3න් 2කට මං ඔය කිව්ව සංසිද්ධිය සිද්ධ වෙනවා. ඒ කියන්නේ කවදාවත් නොගිය තැනකට ගියාමත් මීට කලින් මෙතනට ඇවිත් තිනා වගේ මතකයක් එනවා. මෙහෙම වෙන්නේ ඇයි? පෙර භවයේ මතකයක් හින්දාද? එහෙමත් නැත්නම් ඒක හීනයක්ද? මේ සිද්ධියට කියන්නේ දේජා වූ කියලා. ඒක ප්‍රංශ වචනයක්. තේරුම තමයි already seen. එහෙමත් නැත්නම් දැනටමත් දැකපු කියන එක. මේක අපේ මොළයේ ඇතිවන පොඩි ප්‍රශ්නයක්. ওই தත්ත්වය ඇති වෙන්න හේතු ගොඩක් බලපාන්න පුළුවන්. එතකොට ඔය කියන විදිහට මේක ලෙඩක්. එතකොට මට මානසික ලෙඩක් කියලා දව කියන්න හදන්නේ. මම හිතන්නේ මට මොකක් හරි බලයක් තියෙනවා. එක්කෝ මට මගේ පෙර භවය මතකයි. එහෙමත් නැත්නම් මම ඔයාලට කලින් කාලය හරහා ගමන් කරනවා වෙන්න නැයිද? මගේ මොලේ පොඩි ප්‍රශ්නයක් ගැන මම 30ක් කියන එකද? නෑ අපි මෙහෙම කියමුකෝ. ඔයා පොඩි කාලේ ඔයාගේ ගෙදර ගෘහ භාණ්ඩ තිබ්බ විදිහ ඔයාට මතකද? නෑනේ. ඔන්න ඔයා දැන් කොහේ හරි ගෙදරකට යනවා. ඔය ගෙදරත් ගෘහ භාණ්ඩ තියලා තියෙන්නේ අර ඔයා ගොඩාක් පොඩි කාලේ ඔයගොල්ලන්ගේ ගෙදර ගෘහ භාණ්ඩ තියලා තිබ්බ විදිහටමයි. ඔයාට ඒක මතකයක් නෑ හැබැයි. ඒක ඔයාගේ මතකේ තැම්පත් වෙලා තියෙනවා. ඒක නිසා ඔයාට ලොකු හුරු පුරුදු ගතියක් දැනෙනවා. මීට කලින් මෙතනට ආවා වගේ දැනෙනවා. ඒත් කවද්ද ආවේ කියලා මතකම නෑ. එහෙම වෙන්නේ අර කිව්ව පැරණි මතකෙ හින්දා. සමහරකට ගොඩක් සංචාරය කරන අයටත් සිහින නැවත ආවර්ජනය කරන අයටත් මේ කිව්ව දේජා වූ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අධික ලෙස පරිගණක ක්‍රීඩාවලට මද්ද්‍රව්‍ය වලට නැඹුරු වෙච්ච අයටත් මේ කිව්ව දේජා වූ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඔයාට ඇස් දෙකක් තියෙනවා. ඔයාට කන් දෙකක් තියෙනවා. එහෙම කියලා ඔයාට දේවල් ඇහෙන්නේ දෙපාරකටද? ඔයාට දේවල් පේන්නේ දෙපාරකටද? නැහැනේ. මොකද ඔයාගේ මොළයට සිග්නල්ස් යන්නේ මේ කන් දෙකටම මේ ඇස් දෙකටම එකපාර. ඒත් ඉතාමත් කලාතුරකින් ඔය සිග්නල් දෙක අතර පොඩි ඩිලේ එකක් වෙනවා. ඒ කියන්නේ ඔයාගේ වම් ඇහෙන් ලබාගත් සිග්නල් එක මොළයට ගිහින් පුංචි වෙලාවකට පස්සේ තමයි දකුණු ඇහෙන් ලබාගත් සිග්නල් එක ඔයාගේ මොළයට එන්නේ. දැන් මොළයට ටිකක් පිස්සු හැදෙනවා. ඇයි ඉතින් මොළයට එකම සිග්නල් එක මිලි තප්පර ගාණක් ඇතුළත දෙපාරක්ම ලැබුණානේ. හරි දැන් මට තේරුණා. හැමදේම හරි විදිහට සිද්ධ වෙනවා කියලා හිතන් ඉන්න මොලේ හිතන්නේ ඒ සිග්නල් දෙකම එකපාර ලැබුණා කියලා. ඉතින් දෙවෙනි සිග්නල් එක එනකොට ඒ දත්ත ටිකම පළවෙනි සිග්නල් එකෙන් ලැබිලා තිබුණත් ඒක පිළිගන්න මොලේ සූදානම් නැති නිසා දේජා වූ තත්ත්වයක් එතන ඇති වෙනවා. සමහරක් විට මට අවුරුදු 10 දී වගේම මෙසේදිත් ඒක ආපහු ඒ විදිහටම රිපීට් වෙන්න නැත්තේ ওই හේතුව හින්දා වෙන්න පුළුවන්. ඒකනේ කියන්නේ මේක මේ පෙර භවයේ මතකයක්වත් සමාන්තර ලෝකයක සිද්ධියක්වත් গুপ্ত ලෝකයක කතාවක්වත් නෙමෙයි. මේක සාමාන්‍ය සිද්ධියක්. දේජා වූ කියන එක සාමාන්‍යයෙන් වෙන්න පුළුවන් සිද්ධියක්. එහෙනම් ඔයගොල්ලෝ අද දැනගත්ත දේජා වූ කියන්නේ මොකක්ද කියලා අපි ගිහින් එන්නම්.